මං එදා ගයා තීර්ථයට ආවේ නැකත් කෙළියක් බලන්නට. ඇත්තෙන්ම මං ඇවිත් තිබුණේ නියම තැනට. එදා උතුම් වූ දහම් දෙසමින් වැඩ සිටිය සම්බුදුරජාණන් වහන්සේව මට දැක ගන්නට ලැබුණා. උන්වහන්සේට තියෙනවා මහා ප්‍රඥා ලෝකයක්. ශ්‍රාවක ජනතාවට සැබෑම ආචාර්යවරයෙක්. තුන් ලෝකයටම අග්‍රයි. තුන් ලෝකයටම නායකයා නම් උන්වහන්සේ තමයි. උන්වහන්සේ තමයි දෙවි මිනිසුන්ගේ මුනිවරයා නම්. ඒ දර්ශනය පවා අසහාය දෙයක්. උන්වහන්සේ මහා හස්ති රාජයෙක් වගේ මහා වීරියකින් යුක්තයි. මහා තේජසකින් යුක්තයි. කෙලෙස් රහිතයි.